Life cannot be contained. Life breaks free. Life finds a way. Yang tapi kini kina ada he brown come ah ini brown tapi guide kene tinga api ane viduri ada hara tapi ini alion tegah pu ada di ane keran pada bau keran tapi ane hara ane Walau kita bisa lagi kan? Tuh ni, video yang aneh itu dikira ni. Ini kamera saya yang buat video lagi dan nanti. Buat tu dan bawa tu tu. Bukan itu dah apa ni kak? Kau ini mama ke? Meti ni, jangan ada ganggu meti ya na. Waturo matte na. Right? Hey na? Ready? Ready! Yeah. Pela agi ya? Go. Pela agi. Dekai panas. Dekai panas. Api ana route ek gamu ne. Meri ini meha ada kelima lulu kamu orang jalan serta main kirim dia jalan ni, tapi an ni, udah ada. Jangan digi. Waktu ini Hindi lah ni. Brown gather ya. Brown, ya. Ini hasil wisata ya, Den. Wisata, Den.
සාමාන්‍ය වැස කාලේට කොහොමද තත්ත්වේ? වැස්ස කාලේට කුඹුක් ගස්වල මේ සේරම ඈ වතුර එනවා. කොයි කොයි මට්ටම? මට්ටම කියන්නේ දැන් ආදම වෙලා දිනේ. ඌර. ආ. ඒක තමයි දාන සාමාන්‍ය කාලයක් කුඹුක් ගාව දිහායට විතර. ඒ කියන්නේ මේ මේ මට්ටමට වගේ නේ. ඒ මට්ටමට වගේ නේ. මේ කුඹුක් ගහේ මේ මට්ටමට වගේ වතුර එනවලු වැස්ස කාලේට. ළඟ දිහින් ඉන්න මේ මට්ටම මේ මූලේ ඉඳලා ලොකු කොටයක් ගඟට කුඹුක් ගහ ඔයාලට පේන ඇති මේ තියෙන්නේ අලි අලි මාරු වෙන තැන අලි ගමට වදින තැන මේ තියෙන්නේ අලි පෙටි මෙතනින් තමයි අලියෝ රැට ගෙවල් වලට යන රිංගල් දී මේ තියෙන්නේ කකුල් මෙහෙම ඇවිල්ලා ගිහිල්ලා මෙයාලා මේ තියෙන්නේ එක ආරක් මේ ආර ගඟට ඇටෙන දැන දැන් ආර වගේ හිඳිලා තියෙන්නේ කියන්නේ කිරින්දිය ඔය හිඳිලා කියන්නේ වතුර නෑ අන්න ඕ ආර දිගේ තමයි යන්නේ එතකොට කරන්ට් රට යාලට අහු වෙන්නේ වඳුරු ඉන්නම ඔය ආර දිගේ තමයි අලු ඇවිල්ලා තමයි යන්නේ ඈ ඉස්කෝලෙන් ගිහින් ආර කන්නේ වැඩි ඇවිල්ලද සුපුරල් ඇවිල්ල කොල්ල දෙන මේ කල්ලගෙන අලිමං කඩක් තියෙනවා එදින් අකිරු මේ අර වීඩියෝ එකේ ඉන්නේ මේ ආශාරාර ඒ අර අලිබහින අලිමං කඩ වෙනෝ අපි වීඩියෝ එක කල්පාරන අකිරු කතා කරගෙන ගියා ගුඩ්ඩයි ගුඩ්ඩයි හරියට අත දා ගන්න ඉන්නේ. එල. දැන් යන්න. ඔබ
ඒ සොට්ටේ වතුර ඔබලා ගන්න. ඒක සොට්ටේ තියෙන ලයිසන්. සොට්ටේ ගලක් ගහන්නේ වතුර දිගේ කටකට ගාලයන්. එපා බං ගෲප් එකට අහු වෙන්න. දෙන අත ලොක්කම් කරා. අපි ගියේ පාර අඩිය ගහන්න වෙල පිරමීඩ තුනක් ගහලා ගියා එකක්වත් නැහැ කඩුව. උඩ වාසය. පිරමීඩ ගන්න. මාධ්‍යෝනි ගහ. වැඩි දෙයක් තමයි වැඩි හරියට මුදුනේ මට ගන්න කැමරමන් විතරයි ඔය ගොංගොම් පොට්ටලින් යන්නේ මේ තියෙන්නේ එක ගල් වැන පතුරු තියෙන කාලේ මේ ඔක්කොම ඇහෙන්නේ මොක බලන්නේ යන්තාව 5 කිලෝමීටර තයිලොට 4ක් විතර තියෙනවා ඈ 5 කිලෝමීටර 4ක් විතර මේ පෙඩියත් මේ තියෙන්නේ තව තොටුපළ අපි යමු ඉස්සරහ තව තොටුපළ වල තියෙනවා රෙදි අපුල්ලානේ කොච්චර වතුර නැතුණත් ඉතින් මේ මිනිසුන්ට මේ නාන්න එන තියෙන ගඟ තමයි රෙදි අතුල්ලන්නේ රෙදි හොද ගන්නෙන්නේ ගඟ ළඟට ගේ හල්ලු ගහලා පිටියක් අස්සිතර වැඩි. ඔක්කේ දැක්කත් නැතිව තමයි අපි යන්නේ. කොහෙන්නේ? මැප් එක නැහැ ගඟ දිගේ ඔහේ යනවා. කළු පාලම හොයනවා. අපේ ප්‍රධාන ටාගට් එක වෙන කළු පාලම. අහුවෙච්ච වෙලාවක තමයි අපි නවතින්. මේ වයි නම් ඔක්කොම කරක් ගැහුවා නිවාසාන්තර කාලේ කොට අරගෙන. මට ගේපු දෙන්න මම ගේපු. මතකයි. බෝ මම්මේ කොච්චර ගිහිලද? කියන්නේ ඉස්සර කාලේ මැණික් කියලා තියෙන මම්බලාගේ ඉරාද මම්මේ මේ කැක් ගන්නේ නෝ එක හරිනේ කුරුල්ල කින්නේ. අතුරු ගල් අහුලපන්. ලස්සන ලස්සන ගල් අහුලපන් කොල්ල පාට නින් පාට. අතු පාට. මේ සීන් එකේ ඉන්නේ අර. අල්ලන්න නේද? අර ඉතින් ඒකට හරි අහුවෙන්නේ නැහැ. ඇත්තටම සීන් එකේ අපි අහුවෙනවා. හරි චානුගේ දෙවෙනි කෝල් එක. හලෝ. හලෝ. හරි අපිට ගල් රැයන පේනවා ඔබ. ඔව් අපිටද. ආවද පේනවා උඹල දෙන්නේ නැපන් උඹ. මට ගල් රැයන මේ සිරාවට පේනවා. නෑ උඹල දෙන්නා වෙන්නේ නැහැ ගල් රැයන පේනවා. බල දෙන්න පේන්නේ නැහැ ගල්රෑන පේනවා අපිට. ඔබ ගල්රෑනට නැගපන්. ගල්රෑන ලොකු ගල්රෑන. ගල්රෑන ලොකු ගල්රෑන නැගපන්. ඔන්ලයින් වරේ. මල්ල පැනලා වුණා. සංගය දෙන්නට. ගැටි ගන්නවද?
hari hari otak ini naik dan aduh hasilnya biarlah seperti hasilnya orang orang macam ni. Ambil urine orang orang itu pindah. Saya gahan nak ketam hari sot. Beli tiket kembali gahan nak ketam hari. Eka hari tinggal ni video. Kalau pena di meten di mana? Pasangan sangat itu ya. Tiru. Oh, abis kaling hiking kerana mata tak anda ke Eka tiap biamu tu video. Mata tak abis anda hiking kerana. Mata lah. Deunder kande. Gong harap tiga. Ambaru. Nah, maka ada kali ini makun ni. Gong tiga. Eh, mana? Gong ni. Gong. Kami betul. Tapi hatalis nama yang ecce tiba battery dan tis hataratam bela lah. Tapi ti no, gamanin tungka alak kira. Meti ni, singhaniya bodoh. Biran malay tamai battery ni atta tamai, bolu battery ni gila. Kalau ada pernah di kawat awak travel channel lek video ke apa kene pernah honda na, arum udah ugan no, apa tu udah na? Udah terang apa kira ni, kerja kita mau yang ala, apa target tu kerja ni ala? Foto check kan, bukan check tu dulu. Anak kita sahaja kan, anis sahaja tu dia nak ke? Mereka galak kau mana? Dan siapa? Galakan ni. Eh? Galakan ni. Mereka galakan tu kicau dia na. Loku galak. Loku galak. Kapangan galak. Galak dua. Tundra masih ada. Right, yang nabi serar. Abi tunggu ni travel sahodar ya. Ada renter la, jadi ya. Jenam. Kajian. Baik ni mah baik dia. Ah, ini marah atau leh? Ini marah atau leh? Dia arahingnya, arahingnya apa yang ingin nama arahingnya? Isua? Ini yang mana punya? Meja leh tangan dua orang. Tangan dia terbaru ah.
මම තමයි බං හරක් මේ අපිට ඇටැක් කරන හරකෙක් ඉන්නවා කොර දුවිල්ලක් තමයි තියෙන ගල් එක වැදම සොම්බකට තමයි සම්බන්ධ වෙන්නේ අඩියක් ගන්න හෙට් එකක් ඉන්න තමයි ඒකට සප් වෙන්නේ ඔය ඉන්නේ අපේ දිවිසරංගී කෑල්ල කෑ ගන්න එපා අපේ ෆොටෝ ගන්න බලාගෙන යන්න ඕනේ තනින්න එපා තව ඔන්න කටේ තියා ඉන්න අපේ දිවිසරංගී කෑල්ල කවුරු ඉන්නේ අනේ දුව කාරුව ලක්කා අනිත් අපේ කුපුන් ඉන්න සර් ලයින් එක දාන්න හදන අත නඩිය ගහන දැන් අඩිය ගහන දැන් ආයිබෝන් කියපන් ආයිබෝන් බලන්න නෑ කිසිම දෙයක් මේ මොකද්ද පොට් එක පොට් කොල නෑ මේ ගල් ගහන පොට් කොල කියන්නේ ගැමි ගෙදරින් පහන්න තමයි හදන්නේ දැන් සාරන් ආවේ මොනවද? දැනෙච්ච. ඈ? මොන්න ගිනාවේ? ෂොට් ෂොට්. ෂොට් ඔන් ඔපෝ. ඒක ගන්නවද? මොනවද ගන්නෙ? අපි බත්තද? බත්තියද? ඒ තමයි. කැමරේ සෙට් එක කොහෙද? ආ බෙලියද? බෙලියද? යූටියුබ් channel එක මතක? අපි යූටියුබ් channel එක තමයි. යූටියුබ් channel එක යනද? යූටියුබ් channel එක හම්බුයි. හම්බු තනියම. මොකද නම? ADS. ADS. සෙට් එක නේද? මේ කිහිල කැම හදන සීන් එකද කියලා? මේක. මියුසික් කා මේකන් ට්‍රැවල් ඕක අපි යනවා රහිත කල්පාරම නේද හා ඊකට ආව දෙයක් වෙනුත් ඇත දැන් නේද එන ජය හරි අන හරි ආවිල්ල කවුරු හරි බවුම් බවුම් හල්රන් අතර බින්දක් කරන ඈ වෙනද කොච්චර තියෙනවද අයි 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 වෙනද කොච්චර තියෙනවද හරෝනි ඈ මේ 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 මට්ටමට තියෙන මතුර ඔව් මේ ඔක්කොම මතුර වලින් ඇහිලා අම්මෝ නේද ජාන්ඩ දෙන්න එපා කැමරේ ඔව් මම පිස්සු කෙල් අදෝ දැන් වැඩ ගන්න ඒ මගේ ෆෝන් එක මගේ ෆෝන් එක දියන් සුපින් කැමරේ ගෙන් පස්සට අරේ ඉස්සරහ මගේ ෆෝන් එක දියන් එන්න අම්මෝ කරන්නේ මම නැත්තම් මම කැමරේ ගත්තේ වැටෙන්නද අර වැටෙන්නද බොරුවට හරි ඕකේ වැඩි ලොලුවක් එහෙම පෙළන කොහෙද යවා තාම ගෝලෙද කට් කරපන් කට් කරපන් කට් කරපන් නැවල කියන්නේ ලෝකේන අපි දේශීය කෝල්ලක් එකාලේ දුකම රජුනාලේ මන්දන්න කට්ටි එනවා යන්න අපි යන්න තියෙන්නේ මම කලින් ඉස්සරහ
අපි ජනී මහත්ය නගර ගහක් උඩ අනර කැටි අරිනේ දන්නේ මේ වාරේ මේ වාරෙන් දැන් නාලනේ මේ එන කියලා වැටෙන්න එපා සුදුසු ඔය බෑග් එක සුපුන්ට දීලා වා මේ කැමරෙක් ගන්න මේ ගන්න මේ ඔය ෆෝන් තියාගෙන ඉන්න එපා හොඳේ ෆෝන් නැටනොත් අතුරට වැටෙනොත් ඉවරයි මට ඊයේ බඩු හම්බුණා ඉක්මන් දෙනු තව යන්න තියෙන පොඩක් Brown, get there, get there, do one. Kalau pernah itu loko kumbuk dah kau meti ni, kumbuk dah kerja ti ni. Mee, enak kawan kahamu kahane kah kerde? Dahin yam mee kamera recording ti ni, misi kahane? Oh ikat apa? Mee ke digital mau kalau barang lagi ni an no? Tahu tak? Nada tu ikat. Kau bala. Kau lagi ti lah. Kalau pena di, amma tahu. Ni hari he mah. Malah bang ada kucing mana kamera ke beragam tu ni mah. Malah bang ada main kat sini tu lah. Malah bang ada main kat sini tu lah. Mana udinnya? Amma. Ada megano. Apa ya alu itu? Enn baru naik di lantai. Amma. Mana? Bukan enn ba. Awak maru ye? Apa yang itu alu di kena kali yang gila udik. Sekarang kita mau tiktok apa? Kita ini. Oh. Ini bukan dari yang terlalu luar. Ini bukan. Mewah kita enggak sama kimbulin nih Bola pala itu mah sarpein. Bola oke, Edi naik. Masih pun Edi, ha? Dar naik sih. Edi? Yo. Supung ke aku lek hari ini lagi. Duh, mana kah? Mana pun. Ada malu. Malu, malu deh. Hahaha. Ikmun din. මේ දින ලුංගම් හේල රක්ෂිත වනාන්තරේ මේකෙන් තමයි අලි එන්නේ. හරි දෙන්න කලිය කඩපු ගහ. වන
අපේ අලියත් එක ගන්නවා. මට හුත්. මේ කටු තියෙනවද? ඒ ඉක්මනට එනෝ ඒ ඉක්මනට එනෝ ඒ මෙතනින් බලාගෙන කැමරේ ගත්ත අරන් එන්න හැබැයි හොඳේ මෙතන ලිස්සනෝ සරපු දාගෙන ඉන්න බෑ ඈ සරපු දාගෙන ඉන්න බෑ හොඳේ කැමරේ කුඩින් ඉන්න නැත ඉසල එක්කෙනෙක් යන ලාවුරු සරපු ඕක ලෙන්ස් එක මේක ගන්න හරි ඒ වැටෙන්න හදන්නේ සවුද අපි හිටියා फोन वीडियो का मेरे वीडियो का क्या फोन दिया गया फोन से अरे किम बुलेट दे किम बुलेट ने किम बुलेट को किम बुलेट अम्मा टू රිලෙක් සුදු රිලෙක් ඔයි සුදු රිලෙක් දහනමයයි හරියට किलोमीटर हरियटम टेकमार दीकाटे दूर तीखने अड़के फोटो कहाने बोलो मारे
Hei buah. Orang itu awat, tapi dia dianggala kerja yang mana mana. Mereka orang ini ada, phone-nya kita jaga no, phone-nya kau ni. Tapi alu itu kita aman eh. Ya, tapi dia kan mereka, anggala kerja. Tapi dia pasti nak. Ya, ya, kau yang. Ya, kalau bagal ini pernah, no de, bagal bingung itu teruk ini, kalau begini pernah, mereka, no de. Ini hari minggu lagi tenggelam hari semai yang mana? Tiada. Ikan ni. Ikan ni. Siar balai tiada ni. Siar balai dah yang mana kalau balai mana? Mereka lalu mana kan? Mereka lagi nunggu. Ini Meti ni. Ready apa pula? Galak. Meti ni tawat terus pula ni. Oh, meti terus pula ni macam apa? Meti pati. Wagawan atau aturkan oleh tiun ni. Oh, betul. Oh, api jahai kangen udah hati nak kini muka deh. Isteri hati anak berniaga. Meti ni bate, waturu bate. Kangen terdahala. Waktu macam ni lah. Waturu bate kangen terdahala. Budik kan orang mandang. Meti ni attractor ni macam apa? Waturkan ni warga bim balik. Hari ini pernah warga bim apa ya? Serah deh warga bim hambe. Eh, yang ikman deh no? Ini apa ni? Ah, ini apa ni? Macam ni ikan. Yang ni ikan. Apa jenis nama ke bateri bahaya ni kan yang mana? Walau pernah ni, loko tumbuk dah. Pasir tu boleh ni kan ingkar lelung ke? Hei. Lepas itu membuat ini. Right. Kamar yang pohon nak kat tengah, apa berarti mana hilang? Membuat ini nak set tegak. Ikman deh, ikman deh, pasir foto kah nu? Ini, ini, ini. Ada kamera kat tengah, dah ada apa tu? Ini diesel lah, ada. Nen, diesel lah, ada dah nu, ini back ke kita. Pakai kat sini pelan. Diesel lara kalau skap tu gahanu. Amin. Kita minta apa dia anda mohon? Apa yang lebih apa? Nada mana yang kita diskusi apa yang nanti lebih apa? Terus kita anda mau kota yang mana? Dia mau ubah di ribut. Terus apa? Hari hari hari. Sebelum dia hari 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 lainnya, yang tangan gede, iya, iya. Betul betul dah. Wah, kata juga. Iya, udah talak keadaannya hari berapa? Iya. Wah, macam ni ni ada anak kau mesti kita lapor hitaman, bah?
Nangge dige. Hatinda bahala yamu ne. Apa kale yang adinya? He? Kale ni. Kale? Menteri yana pula ya. Menteri erai dan erna. Erna. Sabot deh. Dakna tu buat kamu ni. Udah ingin ne. Iya. Mereka tadi ni. Tadi. Udah ingin ne. Allah. Oh, teman. Api apa dusper dusper macam mana? Ya. Mari. Kamu dari kula hau ya. Ya, ya, dulu. Dulu, dulu. Eh. Kita atur dulu lah ni. Oh. Jadi nak di pelak bang. Apa sih tengok dah ni? Oh ni lewat dua ni lah, lewat dua. Su, dah su ni lah. Su, dah su. Jangan lupa untuk nama nama anda ni. Kalau ada benda ni, hilang ada kecil ni. Um, heh. Ada nak apa tu aja sih? Macam ni apa aja? Hore. Ini dapat ni. Na, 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 boleh tengok film ni. Hei, ayo. Ganti. Mana lagi ni? Abi dapat lagi kan? Mana lah? Dapat dah kalau pak. Malu na? Kau malu ni? Nih, boleh tengok malu. Hmm. Mana wali setega kali hendak ni sah? Abi dah jekal. Eh? Abi mana nama hati? Eh, malu wala no. Ni ayah. Ayah. Eh, awak gimana tu? Magi mana ini apa yang anda? Ananda kita. Nada? Nada? Nada macam ni. Hei, sih di. Hei, mama. Hei, golai ini. Hei, kita awal lagi. Nih alani tu tanaman lilit ya, iskola. Tanaman ni. Apa jamu dia na? Nih nanti dia. Garden dia. Garden dia na. Oh, ateni kita doain nih. Malu dia lagi. Malu dia kiri he. Anak-anak, anak-anak. Hari. Tapi nana tu tu pelak tarik serat dia ni. Jadi ni malu kalau aku korli. Nih hari diurak ya orang. Jadi. Cak. Anak kat dia. Nanne villa pena athi durra riya apita taamat naanna puluwan taram pradeshaya set unna ne wediye sir kene kiyala kiyanne onne hari ah irata ne noma yalu ek kiyala kiyana Mereka kira apa lagi? Ada seru. Kali ini kan awal dia hilang kan? Kali ini deh. Kali ini rapin lah. Hah? Rapinnya hari kali ini rapinnya ke? Kali ini lagi cara bung. Cara. Kata ni ni ayah ni kau mana? Eh? Kata ni ni ayah ni kau mana? Kata ni? Oh. Yang ni? Oh. Egoding yang naik kira lagi tu, macam ni mereka tengah. Okey. Mereka tengah kira case ni, mana pahal ni? Mereka tengah kira case ni.
මෙතනින් යමුද? ඒ අවුල නැහැ අර අයියාගේ. ඈ එන අපි. අදනිය. හරිනිය හරිනිය. ආයි අපිට හැරෙන්න උවත් පිටිපස්සට හැරිච්ච බලන්න තාම නේ. මූ වෙවිල්ල හොඳේ. දැන් ඉතින් මූ ආපහු හැරිලා යන්න වෙනවා. හරිට යන්න බෑ. ඈ පුළුවන්ද? මොකද? සියයට හය තියෙන්නේ හොඳේ. බැහැ බැහැ අතන ලොට් එක තියෙන. කැමරේ කන දාන්න එපා පුතේ හොඳේ. කැමරේ කන දාන්න එපා. මට හුදු. මෙතනින් එහා කොහොම යන්නේ? ഓടിക്ക දැන් අපි ගමනාන්තෙට ළඟා වෙලා තියෙන්නේ. ඔයාලට තාම පේන්නේ නැහැ. ඉස්සරහ පේනව ඇති. මොකද්ද? ගහක් වැටිලා තියෙනවා. ගහක් වැටිලා තියෙන නිසා ඔය හරස් වෙලා තියෙන්නේ. ඒක නිසා අපි මෙතනින් එහා යනවා. ගොඩබිමේ යන්නේ. වැයාලුව ටික අතුරු නැතුව කාවිද්ද නැද්ද? ආවේණික වෙච්ච ගහ මේ නම නම් මන් දන්නේ රටකෙය රටකෙය ගහ දැක්කම ඒකට ආවේණික වෙන්න හැනේ බා ඔයාලට පේනවා ඇති ඉස්සරහින් එතනින් එහාට අපි නැග්ගොත් පේන්න තියෙන්නේ තනමල්ලේ ටවුන් එක. ඔන්න අපි අපේ ගමනාන්තයට පලිස්සාලා ඔන්න කිව්වත් වගේම අපි ආවා කළුපාලම පේන ඇති සිල්බර කොටන් තමයි ලොකු සිල්බර කොටන් තමයි පාලමේ දිගටම තියෙන්නේ. අපි ආවේ
යාළුවෝ ටික තමයි එනවා. අපි යාළේ එනකන් මෙතන ඉමු. විස්තරේ කියන්න. මෙතනින් තමයි තනමල්ලිලත් ඌව පළාතත් දකුණු පළාතත් වෙන වෙන බෝඩ් එක තියෙන්නේ. අපේ දෙවන පිටකේ වතුරට පැනලා මෙතෙන් උණුගමේ ජාතික වන උද්‍යානයේ මේ පැත්තේ තමයි තියෙන්නේ තනමල්ලිල ටවුන් එක. අපි බලමු තනමල්ලිල ටවුන් එකටත් යන්න බලමු. ඉක්මනට එන්න 100 එකයි තියෙන්නේ. දුවලෙන්. දුවලෙන් දුවලෙන්. දැන් බැටරි තියෙන්නේ 100 එකයි. මුලින්ම හසිරු විමයි ටක් ගලාව නළු වට්ට ළඟදී එන්න තියෙන මොකද්ද ෆිල්ම් දෙක? ඒනේට පාට ගොඩයි කබඩි. කබඩි. ඒ වගේම තනමල්ලිල කතාවක් එකේ මේන් කැරක්ටර් එක වුණ අපේ අනිස් සෙට් එකේ නෝ බැටරි 100 එකයි තියෙන ඉක්මනට දුවලෙන්න. දුවලෙන් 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 දුවලෙන්. රයිට්. දුවලෙන්. දුවලෙන්. ඔන්න අපි අපේ ගමනාන්තයට ඇවිල්ලා තියෙන්නේ. කළුපාරම ළඟට ඇවිල්ලා තියෙන්නේ. එන්න එන්න එන්න. වටේ වීඩියෝ එකක් ගහමු වටේ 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 වටේ. රයිට්. ඔන්න ඇවිල් සුසුන්නාව. සෙට් එක. ජය වේවා. තව එකයි එකයි. එහෙනම් සෙට් එකම ඇවිල්ලා අපි. දීයි යකෝ මුන්. අපේ සුදු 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 රිලවාව. යන් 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 හිනට ඇවිදන් යන් මන් දාගිනිය මා පිරන් right එහෙනම් අපි යමු ඔන්න ඔන්න කඩපාරේ මහලෙන් වැටෙනවා මෙතනින් තමයි දුනුගම් මෙහෙර ජාතික වන උද්‍යානයේ එන්ට්‍රන්ස් එක තියෙන්නේ. ඉතින් අපේ නැවතිලා ඉන්න ඕනේ නම් අපි සෙට් එක අපි ටාගට් එක සම්පූර්ණ කරා. අපි හතරක් ඉදර අපි ඇදි ඉස්සරහට පස්සේ දාන්න වීඩියෝ එකේ GoPro එකේ බැටරි බෑස ඒක නිසා ඉදිරි ටික කරන්න ඕනේ. ෆෝන් එකෙන් තමයි කරන්න ඕනේ. එක දිගටම විනාඩි 45ක විතර වීඩියෝ එකක් ඇති අපි ගෙනාව ගඟදිගේ මාළු වැල්ලුවා ඒ වගේම ඉස්කර දැන් වලින් ආවා. කිඹුලා හම්බුනේ උනාට උස්සෝ බබමුණෝ ඒ වගේ තව දියකාවෝ
වගේ වෙනම පච්චර පදිත තියෙන ගංගා පිරුණු දවසට අපිට මේ වගේ දෙයක් දැන ගන්න බැහැ තාම subscribe වෙන්න නැත්නම් subscribe කරන්න අපේ channel මං ආයෙත් හෙන්දි කිලෝ යාගත්තා එමු. ජානු මෙච්චර වෙලා ඇවිල්ලා ඔන්න මේ ගානට වතුර ටිකක් ඔයාගත්තා. එහෙනම් අපේ මිෂන් එක අපි කම්ප්ලීට් කරා. අපි ආයෙ ට්‍රැවල් වීඩියෝ එකකින් හම්බෙමු. අපේ ට්‍රැවල්. Come on.
ඔක දිගහැරලා තියන් හිමින් නරන් කම් නම් පෙරේදෝ ටික එන්න සෝස් oh my god අන්ත කකුල් දෙක අයින් කරපන් මේ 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 කරන් තියන් කවෙන් හරිය රාජු මේක ගනි හරිද මේක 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 මේ කොහෙන්ද විදිය හම්මන් කන්නේ බා මේ මේ අයිනන් සෝස් කාට ආවේ කියන්නේ නිවර කරුණ තනි විතර හොඳේ නාල කෑව නම් හරිනේ බා නාල කන්න තියන් හොඳ ඇති ඔව් නාල කන්න තියන කැලේ ටික එකෙක් ගන්න තව හරි මම කන්න ඇති නලුක් ගන්න නෑ හොර මේක හරි නාල කන්න තියන උටි හැබැයි දීම නම් බොන්න ඕනද ඔව් මම ශද කොහෙද යන්නේ ඈ ගන්නේ මොරගන්නේ දෙකේ කිරින්දිය කිරින්දිය මොන පොඩි පොඩි වලට යනවා අලි බහින තැන් වලට යනවා යා යා අපි යන්න හදන්නේ කිරින්දි ඔය දිගේ මම හිමාචත් එක්ක යන්න හදන්නේ ඩ්‍රැගන් පුල් දෙලෙම සම්බුණා හරි මම උණ ගියාම එහෙල බලමු Life cannot be contained. Life breaks free. Life finds a way.